Hello boys, ඉතින් අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා ගේම් එකේ අලුතෙන්ම රිලීස් වෙන්න තියෙන අප්ඩේට් එක ගැන විස්තර ටිකක් තමයි. ඉතින් මේ අප්ඩේට් එක රිලීස් වෙන දිනයක් තාම නිශ්චිතව කියලා නෑ. ඉතින් මේක රිලීස් වුණ ගමන් අපි ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම් මේක ප්ලේ කරලා බලලා. ඉතින් මේකේ සුපිරි දේවල් ටිකක් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට පාරේ මිනිස්සු ඇවිදිනවත් එක්කම මුන් පාර මාරු වෙද්දී බස් එක නවත්තනවා. ඉතින් බස් එක නවත්තනවා කියන්නේ ට්‍රැෆික් සිස්ටම් එකේ වෙනසක් තියෙනවා. ඉතින් කොළඹ නගරය ඇත්ත වගේම ඉතින් මේ කට්ටිය ඩිසයින් කරලා තියෙනවා. ඔයාලට පේන ඇති එක. ඉතින් මේ ආකාරයෙන් ලස්සනට ගේම් එක දැන් හැදීගෙන එනවා. ඉතින් මේ වගේ ඔය ඉස්සරහෙන් පේන විදිහට ලක්ෂරි බස් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේ අපේ ට්‍රැෆික් සිස්ටම් එකට. ඉතින් මේ විදිහට කලර් ලයිට් සිස්ටම් එකකුත් මේගොල්ලෝ මේ අප්ඩේට් එකෙන් දෙන්න ඉන්නවා. ඉතින් මේ අප්ඩේට් එක තමයි මට නම් මෙතෙක් කාලයකට ආපු සුපිරිම අප්ඩේට් එක කියලා හිතෙන්නේ. ඉතින් මේක නම් පිස්සුවක් බං කියලා තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට මිනිස්සු පාරේ ඇවිදිනවා කියන්නේ ලොකු ජයග්‍රහණයක් මේ කට්ටිය ලබාගෙන තියෙනවා. ඉතින් ජයග්‍රහණයක් තමයි මේක. මෙහෙම ගේම් එකක්. ඉතින් ඔය එක එක ගොඩක් ගොඩක් බස් ගේම් තියෙනවා. ඉතින් ඒ අතරින් හොඳ බස් ගේම් එකක් තමයි ඉතින් මේක. මේ විදිහට කහ පාටද නිල් පාට වගේ එක එක බස් ඉතින් මේකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් අපේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ඔයගොල්ලන්ට ඉල්ලා සිටිනවා. ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ දවස්වල ඇත්තටම හෙම්බිරිස්සා තත්ත්වයක් හැදිලා තියෙන ඉතින් කටහඬ වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ගණන් ගන්න එපා වුවා. ඉතින් බස් එක නම් චුට්ටක් පිකප් මදි. ඒත් අවුලක්ම නෑ. ඉතින් පිකප් එක අපිට හදාගන්න පුළුවන්. මේකේ සුපිරියටම ඉතින් ග්‍රැෆික් ටික ස්මූත් කරලා තියෙනවා. ඉතින් මේ ග්‍රැෆික් ස්මූත් කරලා තියෙද්දි අපිට ගේම් එක ප්ලේ කරගන්න ලේසි. ඉතින් අපේ චැනල් එකේ දැනට වීඩියෝ තුනක් වැටලා තියෙනවා. ඉතින් ඒ තුනම බලන්න කියලා ඔයගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ඔය ඉස්සරහෙන් පේන්නේ නෙළුම් කුළුණ. ඉතින් මේ දැන් අපි බලන්න යන්නේ නෙළුම් කුළුණ කොහොමද හදලා තියෙන්නේ කියලා. ඉතින් ඔය කොළ පාට සුපිරියට හදලා තියෙනවා මේ. ඉතින් මේ අප්ඩේට් එකේ සුපිරිම ගැම්මක් ආතල්ලක් ගන්න පුළුවන්. මේකේ මල්ටිප්ලේ චාන්ස් එක අපිට තාම දීලා නෑ. ඉතින් ඉදිරියට අපේ චැනල් එකේ සුපිරි මයින්ක්‍රාෆ්ට් වීඩියෝ ටිකක් වැටෙන්න තියෙනවා. ඉතින් ඒ වීඩියෝ ටික දාපු ගමන් ඔයාලා ටික බලන්න. ඉතින් මේ තියෙන්නේ නෙළුම් කුළුණ. ඉතින් මේක පැත්තටම පේන විදිහට තමයි මේ කට්ටිය හදලා තියෙන්නේ. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.